ආයිබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් කොහොමද? මම හිතන්නේ හොඳින් ඇති කියලා. ටයර් හතර හරියට ගෙවෙන එක ගොඩාක් වැදගත් ගානට ගෙවෙන එක. එහෙම වෙච්චම ඔබගේ සස්පෙන්ෂන් එකට හොඳයි. ඊට පස්සේ ඔබගේ බ්‍රේක් පර්ෆෝමන්ස් වලට, ඊට පස්සේ ඔබගේ කම්ෆර්ට් එකට ගොඩක් හොඳයි. ඒ වගේම ඔබේ ඉකොනොමි එකටත් ගොඩක් වැදගත් වෙනවා ටයර් හතරම ගානට ගෙවෙන එක. අර මම කලින් කියපු කරපු වීඩියෝ එකේ උනේ ඔබ දෙකක් මාරු කරන්න උනේත් මේ රොටේෂන් එක කරන්න නැති නිසා. සාමාන්‍යයෙන් කිලෝමීටර් 5000කට සැරයක් 10000කට සැරයක් අතර වගේ ටයර් රොටේෂන් එකක් කරන එක හොඳයි. එතකොට සාමාන්‍ය ස්ටෑන්ඩඩ් ටයර් එක තියෙන්නේ නන් ඩිරෙක්ෂනල්. ඒ කියන්නේ කොයි පැත්තට කැරකුණත් කමක් නැති. ඒවා තමයි ගොඩක්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ටයර් එකේ සයිස් එකත් වැදගත්. ගොඩක් වාහනවල තියෙන ඉස්සරහා සයිස් එකයි පිටිපස්ස සයිස් එකයි එක හා සමානයි. අන්න ඒ වගේ අවස්ථාවලදී ස්ටෑන්ඩඩ් එකේදී ඔබ කරන්න ඕන ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් එකක් නම් එකක්, රියර් වීල් ඩ්‍රයිව් එකක් නම් එකක්, ඕල් වීල් ඩ්‍රයිව් එකක් නම් එකක්. ඒ ගැන කියලා දෙන්න. ස්ටෑන්ඩඩ් ක්‍රමයේදී ෆ්‍රන්ට් වීල් එකක් නම් ඔයාගේ ඩ්‍රයිව් වීල් එකේ තියෙන රෝද දෙක මේ ක්‍රොස් කරන්නත් පුළුවන් අවස්ථාවක් තියෙනවා මේ නන් ඩිරෙක්ෂනල් එකේ. ඒ කියන්නේ අපි තුමු ෆ්‍රන්ට් එකක් කියලා. ෆ්‍රන්ට් එක කැරකෙනවනේ. එතකොට අපිට පුළුවන් පිටිපස්ස රෝද දෙක ඉස්සරහට ගේන්න පුළුවන්. ඉස්සරහ රෝද දෙක පිටිපස්සට ගේන්න පුළුවන්. අර ඩ්‍රයිව් ඇක්සල් එක. ඒ කියන්නේ ඉස්සරහ නම් ඉස්සරහ රෝද දෙක එකලා ක්‍රොස් කරන්න පුළුවන් ඔය විදිහට. එතකොට ඇතර වෙන්නේ ඉස්සරහ දෙක යනවා පස්සට, පස්ස දෙක එනවා ඉස්සරහට ක්‍රොස් වෙලා. ඒක ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් එකට. රියර් වීල් ඩ්‍රයිව් එකක් නම් ඔබට කරන්න පුළුවන් වෙන්නේ ඔයාගේ පිටිපස්ස දෙක දානවා ඉස්සරහට, ඉස්සරහ දෙක දානවා පස්සට. හැබැයි පිටිපස්ස දෙක ක්‍රොස් කරනවා. එතකොට අතරම වෙන්නේ පිටිපස්සේ රෝද දෙක යනවා ඉස්සරහට, ඉස්සරහ රෝද දෙක පස්සට එනවා ක්‍රොස් වෙලා. ඔන්න ඒක කරනවා අපි සාමාන්‍ය රියර් වීල් ඩ්‍රයිව් වාහනයක් නම්. ඕල් වීල් ඩ්‍රයිව් හරි ෆෝර් වීල් ඩ්‍රයිව් එකක් හරි නම් අපිට ඩබල් ක්‍රොස්ම කරන්න පුළුවන්. ඒ කියන්නේ ඉස්සරහ රෝද දෙකයි පිටිපස්ස රෝද දෙකයි කතරයක් විදිහට ක්‍රොස් කරලම දාන්න පුළුවන්. හැබැයි මේක කරන්න නම් නන් ඩිරෙක්ෂනල් වෙන්න ඕන කියන එක මතක තියාගන්න. ඩිරෙක්ෂනල් වල ඕක කරන්න බෑ. එහෙම කරනවා නම් ඔබට ටයර් එකේ රිම් එකෙන් ගලවලා ආපහු අනිත් පැත්ත හරවලා දාලා තමයි කරගන්න වෙන්නේ. ඒක ගොඩක් වැඩ තියෙන එකක් තමයි තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එකට අලුතින්ම ඇවිල්ලා මගේ channel එකේ වීඩියෝස් බලනවා නම් මේ වගේ ගොඩක් වීඩියෝ මේ channel එකේ තියෙනවා. ඒ වගේම car reviews එහෙමත් තියෙනවා. ඉතින් මගේ channel එකට ගිහිල්ලා බලන්න YouTube එකේ MRJ SAFETY කියලා search කරා නම් බලා ගන්න පුළුවන්. YouTube විතර නෙමෙයි, Instagram වල, Facebook වලත් MRJ SAFETY කියලා search කරා නම් ඔයාට මාව හොයාගන්න බැරි කමක් නැහැ. තව ස්පෝර්ටිය විදිහට හදපු ඔය ස්පෝර්ට් ටයිප් කාර් වල එහෙම තියෙනවා ඩිරෙක්ෂනල් ටයර්. ඒවා ප්‍රොෆෝමන්ස් වැඩි වෙන හදලා තියෙනවා. ඒතකොට ඒ ඩිරෙක්ෂන් එක බලලා ඊතලයක් තියෙනවා කැරකෙන පැත්ත. ඒ පැත්තට ඔබට දාන්න වෙනවා. එතකොට අපිට ඉස්සරහ පස්ස විතරයි ගොඩක් විට මාරු කරන්න වෙන්නේ. ඒ වගේම අර මම කිව්වා වගේ ඔබට ක්‍රොස් කරන්න ඕන නම් ඩිස්මවුන්ට් කරලා ආපහු මවුන්ට් කරන්න වෙනවා රිම් එකෙන් ටයර් එක. මම ඔය දැන් කියපු ටයර් වර්ග තුනම සිමෙට්‍රික් සහ ඇසිමෙට්‍රික් කියලා තියෙනවා. ඒ කියන්නේ සිමෙට්‍රික් කියලා කියන්නේ ටයර් පැටර්න් එක මේ දෙපැත්තට ගත්තාම එක හා සමානව තියෙන දෙපැත්තේ වමයි දකුණේ. තව જાතියක් තියෙනවා ඇසිමෙට්‍රික් කියලා. ඇසිමෙට්‍රික් එක තමයි ওই ඩිරෙක්ෂනල් විදිහට ගොඩක් විට එන්නේ. ඒවා ප්‍රොෆෝමන්ස් විදිහටම තමයි හදලා තියෙන්නේ. එතකොට ඒක ඉන්සයිඩ් සහ අවුට්සයිඩ් කියලා දෙපැත්තක් තියෙනවා. එතකොට ඔබ ටයර් එක දාද්දි අනිවාර්යෙන් බලන්න ඕන අවුට්සයිඩ් කියන පැත්ත එළිය පැත්තට එන්න තමයි මවුන්ට් කරගන්න ඕනේ. එතකොට ඒකට ගැලපෙන්න ඔයා ටයර් එක රොටේට් කරගන්න ඕන. තව තියෙනවා පිටිපස්ස සයිස් එකයි ඉස්සර සයිස් එකයි ටයර් සයිසස් වෙනස්. එතකොට මේ වැඩේ කරන්න බෑ. අපිට එතකොට සිදු වෙන්නේ ඉස්සරහා රෝද දෙකේ දෙපැත්ත මාරු කරන්න පුළුවන්, පිටිපස්ස රෝද දෙකේ දෙපැත්ත මාරු කරන්න පුළුවන්. එච්චරයි තමයි කරගන්න පුළුවන් වෙන්නේ. ඔය මම කියප එක සරලව මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන්. මේ ෆ්‍රන්ට් එකක් නම් මේ රෝද හතර උඩින් බලාදී තියෙන්නේ. මේ ඉස්සරහා රෝද දෙක පිටිපස්සට දාන්න, පිටිපස්ස රෝද දෙක ඉස්සරහට යන අතර ක්‍රොස් වෙලා යන්න ඕන ෆ්‍රන්ට් වීල් එකක් නම්. මේක මම කියපු විදිහට නන් ඩිරෙක්ෂනල්. ඒ කියන්නේ දෙපැත්තටම කැරකෙන්න පුළුවන්. සේම් සයිඩ්ස් වලට තමයි අදාළ වෙන්නේ. මේකත් එහෙම තමයි. ඔබට රියර් එකක් තියෙනවා නම් ඔයා පිටිපස්ස දෙක ඉස්සරහට දාන්න, ඉස්සරහා දෙක පස්සට දාද්දි ක්‍රොස් කරලා දාන්න මෙතනින්. ඊට පස්සේ ඕල් වීල් ඩ්‍රයිව් හරි ෆෝර් වීල් ඩ්‍රයිව් එකක් හරි නම් මෙන්න මේ විදිහට ඉස්සරහ එක පිටිපස්සට ක්‍රොස් කරලා දාන්න, පිටිපස්ස එක ඉස්සරහට ක්‍රොස් කරලා දාන්න. මේක ෆෝර් වීල් වල අනිවාර්යයෙන්ම හරියටම තියෙන්න ඕන ටයර් සයිස් හතරම එක වගේ. නැත්නම් ට්‍රාන්ස්මිෂන් එකට ඒ වගේම ඩිෆරෙන්ෂියල් එකට ප්‍රශ්න ඇති වෙනවා අනාගතයේදී. එතකොට මම අර කලින් කියපු විදිහට ඩිරෙක්ෂනල් එකක් තියෙනවා නම් ඔයාලට ලොකු දෙයක් කරන්න බෑ. පිටිපස්ස ඉස්සරහ දෙක පිටිපස්සට දාන්න, පිටිපස්ස දෙකට ඉස්සරහට දාන්න. එච්චරයි කරන්න පුළුවන්. ඒ වගේම මේ අර මම කියපු ඉන්සයිඩ් අවුට් කියලා තියෙනවා නම් අවුට්සයිඩ් එක අවුට්සයිඩ් පැත්තට, ඉන්සයිඩ් එක ඉන්සයිඩ් පැත්තට තියෙන්න ඕනේ. ඒතර ඔයාලට මේකත් ක්‍රොස් කරන්න ඕන නම් ඔයාලට මේකේ රිම් එකෙන් ගලවලා අනිත් පැත්තට දාලා තමයි දාගන්න සිදු වෙන්නේ. මම මේ වීඩියෝ එක කෙටියෙන් කරන්න බැලුවේ. කෙටියෙන් කරද්දී මිනිස්සු බලනවා කියලා මට තේරලා තියෙනවා. ඔයාගේ වාහනේ සේෆ්ටි එක වැඩි කරගන්න, ප්‍රොෆෝමන්ස් වැඩි කරගන්න, ස්පෙෂලි ඉකොනොමි එකටත් හොඳ වෙන්න වාහනේ ටයර් රොටේට් කරගන්න කාලයකට සැරයක්. සාමාන්‍ය විදිහට නම් 5000 10000 වගේ 70ක්ම නම් 5000ක් වගේ කාලයක් තමයි කියන්නේ. අතරතුර එහාට මෙහාට මාරු කරන්න. එතකොට ටයර් ගානට ගෙවෙනවා
ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් වෙනවා ටයර්. ඒ වගේම ඔබගේ සේෆ්ටි එකටත් ඒක ගොඩක් හොඳ වෙයි. ඉතින් එහෙනම් මම ගිහිල්ලා එනවා වෙනදා වගේම සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.